හොඳයි. මට සුපර් මාකට් එකට ගියාම වෙරළු ටිකක් හම්බුණා. ඇත්තටම වෙරළු දැක්කම මම නම් මිස් කරන්නේ නැහැ. අනිවාර්යෙන් වෙරළු ගන්නවම තමයි. ඉතින් වෙරළුත් එක්කලා මට අර කරත කොළඹු හම්බ තියෙන්නේ අන්න ඒවත් හම්බුණා. ඉතින් කරත කොළඹු හම්බ දෙකයි වෙරළුත් අරගෙන මම ආවා අචාරුවක් හදන්න කියලා ආසාවට කන්න. ඉස්කෝලේ යන කාලේ ඉතින් අපි හැමෝම ආසයි ඔය කඩචෝල් කන්න මට මතකයි. අර ආච්චිලා ඉස්කෝලේ ගේට්ටුව ළඟ විකුණන බෑග් වලට දාලා වෙරළු අචාරු වේම. ඉතින් අපි අනිවාර්යෙන් ඒක නොකාපු දවසක් නෑ. ඉතින් ලොකුණන් පස්සේ ඒක කන්න ඇත්තටම මට නම් chance සම්බුනේ නෑ. ඉතින් මට වෙරළු අචාරුවක් හදාගන්න ඕනේ කියලා හිතුණා. ඉතින් මම වෙරළු අචාරු වර්ග දෙකක් හදනවා. ඉදිච්ච ටිකකුත් හම්බුණා, අමුවේ ටිකකුත් හම්බුණා. ඉදිච්ච ටික අමුවෙන් අමුවෙන් අචාරුවකුයි තම්බපු ඒවා ටික මම අර තම්බල අචාරුව හදන්න යන ඒ විදිහට හැදුවා. අපි එනම් බලමු කොහොමද හදන්නේ කියලා. ඇත්තට මේක සුපර් සිම්පල්. ඔයාලා හැමෝම දන්නවා. සමහර කට්ටිය අචාරුවක්වත් හදාගන්න බැරි කට්ටිය ඉන්නවනේ. ඉතින් එයාලට අපි අචාරුවක්වත් හදන්න කියලා දෙමු. මෙන්න මේ තියෙන්නේ මට ලැබිච්ච වෙරළු ටික. ඉතින් මේ වෙරළු ටික මම අචාරු වර්ග දෙකක් හදනවා. එක තම්බපු අචාරුවකුයි අනික නිකන් අමු අචාරුවක් අඹත් එක්කලා. ඉතින් දැන් මේ ටික හදලා ඉවරනකම මම ඉස්සෙල්ලා දැන් අපි බලමු ඉස්සෙල්ලාම මේ තම්බපු අචාරුව කොහොමද හදන්නේ කියලා. දැන් මේ ටික මම වොෂ් කරලා මේ ටික මම තම්බනවා. හරිද? මේ ටික තැම්බිලා එනකම් අපි අමු අචාරුවක් හදලා හොඳයි. මම දැන් වෙරළු වර්ග දෙකකට වෙන් කරගත්තා. එකක් තම්බලා අචාරුවක් හදන්නයි. අනිත් එක මේ ටිකක් ඉදිච්ච වෙරළු ටික අමුවෙන් අචාරුවක් හදන්න. ඉතින් මේ අචාරුව හදන්න දැන් මම ලෑස්ති වෙලා ඉන්නේ. දැන් මම මේ වෙරළු ටික හතරට විතර මෙන්න මේව කැපුවා. කපලා දැන් මේක හොඳට ටිකක් චොප් කරනවා. චොප් කරලා අඹත් මේ වගේ චුට්ටක් කපා ගත්තා. අඹත් කපාගෙන තියාගත්තා. එතකොට අඹත් අපි චොප් කරලා කියන්නේ මේ වංගෙඩියට දාලා ටිකක් චොප් කරනවා. ඉතින් මට මේකට ඕන ගම් මිරිස් කුඩු ටිකක්, සීනි ටිකක්, කෑලි මිරිස් ටිකක්, මිරිස් කුඩු ටිකක්, ඒ වගේම ලුණු ටිකක්. ඔන්න දැන් ඉතින් මේක ඉක්මනට හදලා කන්න ඕනේ. නැත්තම් ඉතින් අමාරුයි. ඉක්මනට අපි හදලා මේක කමු. හොඳයි. මම දැන් මේ වෙරළු ටික එකින් එක මෙන්න මේම දාලා චුට්ට චොප් කරගන්නවා. මෙන්න මේ තියෙන්නේ චොප් කරගත්තු වෙරළු ටික. වෙරළු ඉතින් ඉතිලා කන්න ආසයි. ඉතින් ඔන්න දැන් මම මේ අඹ ටික මෙන්න මෙහෙම දාලා පොඩ්ඩක් චොප් කරගන්න. හොඳයි. කපාගත්තු අඹ ටික. හොඳයි. ඔන්න මම චොප් කරගත්ත අඹ ටික, චොප් කරගත්ත වෙරළු ටික. ඔන්න දැන් මේ වෙරළු ටික මම දානවා චොප් කරගත්තු අඹත් එක්කලා. ඉතින් දාලා පොඩ්ඩක් මික්ස් කරනවා. ඉතින් මේකට ඇඩ් කරගන්නවා මම. මට සැර කන්න ආසයි. Without spicy I can't survive. Yeah. ඒ වගේම කෑලි මිරිස් ටිකකුත් දානවා. I loves to have super spicy. මිරිස් කුඩු කෑලි මිරිස් දාපු මිරිස් කුඩු චූට දාමු. ලුණු ටිකකුත් දාමු. හොඳේ. දැන් මම යන්නෙම සීනි ටිකුත් දාගන්න. It's super yummy. මම සීනි තාසයි ස්පයිසි තාසයි වැඩි කර කන්න. මම දැන් මේම මික්ස් කරගන්නවා. ඔන්න දැන් මේ වෙරළු අචාරුව කනකම් දැන් නම් ඉවසිල්ල නැහැ. ඔන්න මම දැන් භාජනයකට දානවා. දාලා super spicy. Yeah. කලුවටත් තියෙනවා, සැරපාටත් තියෙනවා. මේක කන්නම ඕන. ඔය ඔක්කොම ටික මම කනවා. ළමයි නම් කන්නේ නැහැ. අම්මා කන්නේත් නැහැ. ගිහිල්ලා යාළුවන්ට දෙන්නත් බෑ. සෝ මම්ම කනවා. අපේ වෙරළු අඹ අච්චාරුව රෙඩි.
ඔන්න දැන් මම වෙරළු ටික තම්බනවා. මේ වෙරළු ටික ඇත්තටම තම්බනකොට ඔයාලට පුළුවන් නම් මැටි භාජනයක් පාවිච්චි කරන්න. මොකද වෙරළු ටිකක් ඇඹුල් නිසා ඇලුමිනියම් භාජනවල අපි මේවා තම්බන එක එච්චර සුදුසු නැහැ. ඉතින් මේ අම්ලකාරක තියෙන නිසා ඇඹුල් වල ඉතින් ඇලුමිනියම් වලට භාජන වලට එච්චර හොඳ නැහැ. ඉතින් මම රෙකමන්ඩ් කරනවා ඔයාලට මැටි වලට පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔන්න දැන් මම වෙරළු ටික දැම්මා, වතුර ටික දැම්මා, චුට්ටක් කහ දැම්මා. එතකොට අර වෙරළු තම්බපු වෙරළු අච්චාරුව කරනකොට ටිකක් කහ පාටට තියෙන නිසා. ඔන්න මේ තමයි තම්බාගත්තු වෙරළු ටික. ඉතින් මේ වෙරළු ටික මම දැන් දානවා භාජනයකට. දාලා මේ ටිකත් පොඩ්ඩක් මම තලලා ගන්නවා. ටිකක් චොප් කරලා ගත්තම සමහරක් ඒවා දෙකටම පිපිරලා තියෙනවා. සමහරක් ඒවා කොපරලා නැහැ. ඉතින් මේ ටික චොප් කරලා අපි යමු තම්බපු වෙරළු අච්චාරුව හදන්න. හොඳයි. ඔන්න මම මේ දැන් වෙරළු ටික මෙන්න මේව චොප් කරගත්තා. ඉතින් ඒක ලේසි. එතකොට මේ අපේ ස්පයිසස් ටික ඔක්කොම යයි. ඉස්සෙල්ලා වගේම ගම්මිරිස් ටිකකුයි ස්පයිසි කන්න මම නම් කැමති නිසා මම වැඩිපුර ස්පයිසි කනවා. ඔයාලට කැමති විදිහට ස්පයිසි ටිකක් දාගන්න. හොඳේ. ඕකේ. මස්කුඩු ටිකක් දැම්මා. ලුණු ටිකක් දැම්මා. මම පොඩ්ඩක් සීනි දානවා. හොඳේ. සීනි ඔයාලට කැමති නම් දාන්න පුළුවන්. කැමති නැත්නම් දාන්න ඕන නෑ. මේක පොඩ්ඩක් ස්වීට් නැටියට මම කනවා. හොඳේ. ඔයාලට කැමති විදිහට ඔයාලා හදාගන්න. ඔන්න ඔක්කොම ස්පයිසස් ටික දාලා මික්ස් කරගත්තා. ඔන්න දැන් තම්බපු වෙරළු අච්චාරුව. looks so yummy. ඔන්න දැන් වෙරළු වර්ග දෙකකින් ඒ කියන්නේ අමු අච්චාරුවක් හදාගත්ත වෙරළු වලින් හම්බයි වෙරළුයි. ඔන්න දැන් මේ තම්බපු එක. It's so yummy.